අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම දිලීබියුටි channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කසකස ඇට යොදාගෙන කොහොමද අපේ ශරීරය ලස්සන කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ කසකස ඇට ඒ වගේම chia ඇට කියන්නේ එකක් කියලා. නෑ, මේක වර්ග දෙකක්. කසකස ඇට වලට අපි basil seed කියලාත් කියනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කසකස ඇට යොදාගෙන කොහොමද අපි ලස්සන වෙන්නේ කියලා. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ කසකස ඇට යොදාගෙන කෑම වර්ග විතරයි අලංකාරය කරගන්නේ කියලා, බීම වර්ග, පුඩින්, සැලඩ් වගේ දේවල් වලට විතරයි යොදාගන්නේ කියලා අලංකාරය සඳහා. නැහැ, කසකස ඇට යොදාගෙන අපිට අපේ ශරීරය අභ්‍යන්තරයෙන් හොඳ පෝෂණයක් ලබා ගන්න පුළුවන් ලස්සන වෙන්න. කසකස ඇට කියන්නේ මිනරල් බහුල ආහාරයක්. මැග්නීසියම්, කැල්සියම් වගේ දේවල් ගොඩක් මිනරල් තියෙනවා. ඒ වගේම විටමින් E හා විටමින් B ගොඩක් තියෙනවා. ඉතින් විටමින් E හා විටමින් B කියන්නේ අපේ සමට ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් මේ කසකස ඇටවල මේ මිනරල් වර්ග බහුලව තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් දවසකට කසකස ඇට හැන්දක් අපේ ශරීරයට අපි එකතු කර ගන්නවා නම්, අපේ ආහාරයට අපි දා ගන්නවා නම් අපේ ශරීරයට අවශ්‍ය කරන කැල්සියම්, ඒ වගේම විටමින් ගොඩක් අපේ ශරීරයට ලබා ගන්නත් පුළුවන් මේ කසකස ඇට තේ හැන්දක් දවසට අපි අපේ ආහාරයට එකතු කරගත්තොත්. ඒ වගේම මේ කසකස ඇටවල තියෙන විටමින් E, ඒ වගේම විටමින් B, කැල්සියම් අපේ සමට වගේම අපේ කොණ්ඩේටත් ගොඩක් උපකාරී වෙනවා මේ කසකස ඇටවල තියෙන මේ විටමින් වර්ග ටික. ඒ වගේම මේ කසකස ඇට ආහාරයට ගැනීමෙන් අපේ ආහාර ජීර්ණ පද්ධතියට ගොඩක් උපයෝගී වෙනවා. ඒ වගේම ගොඩක් අයට අර්ශස් අමාරුව තියෙනවා නම් ඒ අයටත් කසකස ඇට දාපු වතුර වීදුරුවක් උදේට පානය කිරීමෙන් හොඳට මල පහ කරන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ආහාර ජීර්ණ පද්ධතියට ගොඩක්ම උපයෝගී වෙනවා මේ කසකස ඇට ටික. ඒ කියන්නේ ආහාර දිරවීම පහසු කරන්න ගොඩක් උපයෝගී වෙනවා. ඒ වගේම තමා ගොඩක් අයට, ගොඩක් කාන්තාවන්ට මාසිකව ඔසොප් වේදනාවෙන් පීඩා විඳිනවා නම් ඔබටත් පුළුවන් කසකස ඇට වතුර වීදුරුවක් පානය කරන්න. මේ කසකස ඇට වලින් ඒ පීඩනයත් ඒ වේදනාවත් මඟ හරවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කසකස ඇටවල තියෙන ගොඩක් විටමින් වර්ග හා ගොඩක් කෙඳි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් දියවැඩියාවෙන් පෙළෙන රෝගියෙක් නම් ඔබටත් පුළුවන් මේ කසකස ඇට භාවිතා කරන්න. ඒ වගේම තමයි කසකස ඇට අඩංගු කෑම, ඒ වගේම බීම වර්ග පානය කරනකොට අපිට පුළුවන් අපේ ශරීරයේ තියෙන කොලෙස්ටරෝල් ප්‍රමාණය අඩු කරගන්නත් පුළුවන්. මේ කොටිසෝල් කියන හෝමෝනය බැලන්ස් කරගන්න පුළුවන් මේ කසකස ඇට ඔයගොල්ලන්ට පානය කිරීමෙන්. ඒකෙන් අපිට පුළුවන් අපේ මානසික පීඩනය, ඒ වගේම ආතතිය පාලනය කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ කසකස ඇට වතුර වීදුරුවක් ඔයගොල්ලෝ නිදියන්න කලින් පානය කළොත් ඔයගොල්ලන්ට පුළුවන් ඇඟේ තියෙන පීඩා ගතිය, මහන්සිය, මානසික ආතතිය නැති කරගෙන හොඳ සුවබර නිින්දක් ඔයගොල්ලන්ට ළඟා කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ස්ථූලතාවය අඩු කරගන්නත් පුළුවන්. ඒ වගේම මේදේ දහනය කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ශරීරය වියලෙනවා නම්, පාද වියලෙනවා නම්, අත් වියලෙනවා නම්, ඒ වගේම කකුල් පැලෙනවා නම් ඒ ගතිය නැති කරගන්නත් පුළුවන් මේ කසකස ඇට වතුර පානය කිරීමෙන්. නැත්තම් ආහාරයට එකතු කර ගැනීමෙන් ඔයාලට පුළුවන් ඒ ගතියත් නැති කරගන්න. ඒ වගේම ඉන්නවා සමහරු ඉන්නවා ශරීරය ගොඩක් උෂ්ණයි. ඉතින් ඒ අයටත් පුළුවන් ශරීරය සිසිල් කරගන්න මේ කසකස ඇට භාවිතා කරන්න. ඒ වගේම තමයි තව සමහරු ඉන්නවා රක්න හීනතාවයෙන් පෙළෙන අය. ඉතින් ඒ අයටත් පුළුවන් මේ කසකස ඇට භාවිතා කරලා ඒ රක්න හීනතාවය නැති කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඇස් පෙනීම දියුණු කරනවා මේ කසකස ඇට පානය කිරීමෙන්. ඒ වගේම තමයි සමහර කාන්තාවන්ට සරුභාවය නැති වෙනවා. ඒ කියන්නේ දරුවන් ප්‍රමාද වීමේ ගති ලක්ෂණ තියෙනවා සමහර කාන්තාවන්ට. ඒකට හේතුව තමයි ඇඟ උෂ්ණ වුණාම තමයි දරුවන් ප්‍රමාද වීමේ ගති ලක්ෂණ ඇති වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ කසකස ඇට වතුර වීදුරුවක් පානය කරලා ශරීරයේ තියෙන උෂ්ණත්වය අඩු කරගෙන සරුභාවය වැඩි දියුණු කරගන්න පුළුවන් කසකස ඇට පානය කිරීමෙන්. ඉතින් කොහොමද අපි මේ කසකස ඇට පානය හදාගන්නේ? ඔයගොල්ලන්ට ක්‍රම 3කට මේ කසකස ඇට පානය හදාගන්න පුළුවන්. එක ක්‍රමයක් තමයි වතුර වීදුරුවක් අරගෙන ඒකට කසකස තේ හැන්දක්
දාලා විනාඩි 5ක් 10ක් තියලා ඔයගොල්ලන්ට පානය කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් දෙහියුෂ ටිකක් එකතු කරගන්නත් පුළුවන්. උදෑසන අවදි වුණාම හිස් බඩට මේ වතුර වීදුරුව පානය කරන්න පුළුවන් එක ක්‍රමයක්. දැන් එහෙම එක දිගට හිස් බඩට ඔයගොල්ලන්ට පානය කරන්න බැරි නම් අපහසුයි නම් ඔයගොල්ලන්ට පුළුවන් ජලය කියන්නේ වතුර ලීටරයක් හරි ලීටර් දෙකක් හරි බෝතලයකට දාලා වතුර ලීටරයක් දානවා නම් තේ හැන්දක් දාන්න කසකසයට ලීටර් දෙකක් දානවා නම් තේ හැඳි දෙකක් දාලා තියලා දවස පුරාම ඒ වතුර බෝතලේ පානය කරන්න පුළුවන්. එක ක්‍රමයක්. අනිත් ක්‍රමේ තමයි දැන් උදේට ඔයගොල්ලන්ට හදාගන්න අමාරුයි නම් රැට පුළුවන් වතුර වීදුරුවකට කසකසයට ටික දාලා තියලා උදෑසන පානය කරන්නත් පුළුවන්. උදෑසන පානය කරන්න කෙනෙක්ට අමාරුයි නම් ඔයගොල්ලන්ට පුළුවන් රැට නිින්දට කලින් මේ කසකසයට වතුර වීදුරුව පානය කරලා නිදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ ගෙදරදී මේ වගේ කසකසයට වතුර වීදුරුව පානය කරලා බලන්න ඔයගොල්ලන්ට හොඳ ලස්සන සිරුරක් ලබා ගන්න පුළුවන්. මොකද අපි බාහිරින් අපේ සිරුර බාහිර ආලේපන ගාලා අපේ සිරුර ලස්සන කරගන්නවා වගේම අපි අභ්‍යන්තරේනොත් අපේ සිරුර ලස්සන වෙන්න ඕනේ. අපි ලස්සනට ඉන්න නම් අපේ ආහාර ජීර්ණ පද්ධතිය හොඳට තියෙන්න ඕනේ. ආහාර දිරවීම පහසු වෙන්න ඕනේ. අපේ ඇඟේ තියෙන උෂ්ණත්වය අඩු වෙන්න ඕනේ. ඇඟ සිසිල් වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් වලට මේ කසකසයට ගොඩක් හොඳයි. මොකද මම අර කිව්වා වගේ මේ කසකස ඇටවල මිනරල් ගොඩක් තියෙනවා. මැග්නීසියම්, කැල්සියම්, විටමින් E, විටමින් B වගේ ගොඩක් විටමින් බහුල දෙයක් තමයි මේ කසකස ඇට කියන්නේ. හැබැයි මේක දවසට තේ හැන්දක් ප්‍රමාණයක් තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. මොකද වැඩිය පාවිච්චි කරන්න ඕනේ ඕනම දෙයක් ඕනවට වැඩිය හොඳ නැති නිසා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් එනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්. මම දිලිනි දිසානායක.